සුබ දවසක් යාළුවෝ හැමෝටම. ඔන්න ඔයාලට අදත් මං වීඩියෝ එකක් අරන් එනවා. ලස්සනම ලස්සන. ඔන්න අරයාගේ කෑ ගැහිල්ල. මුකුත් කරන්න බෑ. ඉතින් මෙන්න මේ වගේ මල ගොඩාක් ලොකුම ලොකු වෙන රතු පාට දේශීය ඇන්තූරියම් ටිකක් පෙන්නුවා ඔයාලට මං මතකද? ඒ වගේ පැල ටිකක් මං දාලා තිබ්බා. බලන්න ඒවා හරිම නිරෝගී ලස්සනයි. ආයේ කොහේ හැදුවත් හැදෙනවා. පේනව නේද? මෙතන මේ පෝච්චියේම ගස් දෙකක් තියෙනවා. මං මල ඔයාලට පෙන්නන්නම්. මල ඉතාමත් ලොකු වෙන ජාතියක්. මේ මේකෙත් ගස් පඳුරක් වගේ හැදිලා තියෙනවා. පේනව නේද? හරිම ලස්සන නිරෝගී. මේ රෝහිණී ඇන්තූරියම් ප්ලාන්ට් එකේ දේශීය ඇන්තූරියම් ගන්න ඕන නම් කතා කරන්න. මෙන්න මේකෙත් ගස් දෙකක් තියෙනවා. පේනවනේ. එතකොට මෙන්න මේ ලොකුම ලොකු මල් මව් ගහක් නෙමෙයි, මෙන්න මේ ලොකු මල් ආසන්න තියෙන මේ ලොකු ගහක් රුපියල් 500ක් වගේ මුදලකට මං ඔයාලට දෙන්නේ. හොඳද? මේ බලන්නකෝ හරිම නිරෝගී ලොකුම ලොකුයි. පොඩි ඒවා එහෙම නෙමෙයි. ඔයගොල්ලන්ට දෙන්න තීරණය කළේ. එහෙනම් යාළුවනේ මං චුට්ටක් පෙන්නගෙනම යන්නද ඔයගොල්ලන්ට? මෙන්න මේ වගේ නිරෝගීව පොට්වල දාලා තියෙනවා. මෙන්න මේ විදිහට අලුත් දලුත් එක්කන් තියෙන පේනවනේ. මේ ඇවිල්ලා මල ගොඩාක් ලොකු වෙන මේ රතු පාට දේශීය ඇන්තූරියම් වර්ගයේ. හොඳද? මේකෙත් පැල දෙකක් තියෙන්නේ. මේ බලන්නකෝ. ඒක නම් මං පැල දෙකම රුපියල් 500ට දෙන්නම් කියලා හිතුවා. ඒ කියන්නේ මේකේ පොඩි සාමාන්‍ය පැල දෙකක් තියෙන්නේ මේ. ඒවා රුපියල් 500ට වගේ දෙන්න පුළුවන්. මේ වගේ ඒවා මේ ලොකුම ලොකුයි ලස්සනම ලස්සන රුපියල් 500කට ඔයගොල්ලන්ට පාඩුද බලන්නකෝ. ඒත් එක්කම ඔයගොල්ලන්ට මං තව දෙයක් පෙන්නන්නද? සාමාන්‍යයෙන් පොඩි සයිස් ඒවා තියෙනවා මගේ තව ඇන්තූරියම් පැල තියෙන්නේ මේ වගේ. මෙන්න මේ වගේ රුපියල් 250න් දෙන්න පුළුවන් පැලත් ඔයගොල්ලන්ට තියෙනවා මා ගාව. පේනවද රුපියල් 250න් දෙන්න පුළුවන් පැල? පඳුරු පඳුරු දාලා තියෙන මේ දේශීය ඇන්තූරියම් හරිම වටින්නේ ඉන්නේ ඒකයි. මේ බලන්නකෝ පඳුරු ගහලා තියෙන හැටි. හැම පොට් එකකම පඳුරු තියෙනවා. ඉතින් ඒ වගේ ඒවා රුපියල් 250ක් වගේ මුදලකටත් ඔයගොල්ලන්ට දෙන්නම් මං. හරිද යාළුවනේ? කැමති නම් කතා කරලා ඉල්ල ගන්නකෝ. මං මලත් ඔයාලට පොඩ්ඩක් පෙන්නන්නද මේ එක්කම? මලත් බලන්න ඕනේ ඔයගොල්ලන්ට. මෙන්න මේ වර්ග තමයි යාළුවනේ ඔයගොල්ලන්ට දෙනවයි කියලා කියන්නේ. බලන්නකෝ කෙමියත් රතු පාට මලත් රතු පාට. මේ තාම පිපීගෙන එනවා. මේ වෙන්නේ දිග ඇරිලා නෑ යාළුවනේ. පිපීගෙන එන පැලයක් ඒක. හොඳද? ආයේ තියෙන්නේ මෙන්න මේ වගේ බලන්නකෝ. මේ පේනද? මල ලොකුම ලොකුයි. පේනද? මේ ගහේ බලන්න මේ ඔයාලට පෙන්නන්නම් මං මේ මලයි මෙන්න මේ කොළෙයි මෙන්න මේ කොළෙයි විතරයි තියෙන්නේ. කොළ දෙකයි මලයි. බලන්නකෝ මලේ සයිස් එක. පේනවද? කොළ දෙකයි මලක් එක්කන් තියෙන ඒවා. ආයේ ඔයාලට මේකේ තියෙනවා පඳුරු දෙකක් මෙන්න මේ වර්ගේ. ඒකත් තියෙ පෙන්නන්නම්කෝ. මෙන්න මේ වර්ගේ එකක් තව පිපීගෙන එන ගමන් චූටියට තියෙන්නේ. විශාල මල් වෙන ඒවා ඔයගොල්ලන්ට ඕනේ නම් කතා කරන්න රෝහිණී ඇන්තූරියන් ප්ලාන්ට් එකේ දේශීය ඇන්තූරියන් තියෙනවා දෙන්න පුළුවන්. මේ බලන්නකෝ මේක පරාගණය කරලා තියෙන හැටි. පේනවද? ලස්සනම ලස්සනයි. පාඩුවක් නෑ ඔයගොල්ලන්ට ගත්තට. මෙන්න මේක නම් හරිම ලස්සනයි. මේ බලන්න කෙමියත් ඒ පාටමයි මලත් ඒ පාටමයි. හැබැයි මේකේ වෙනසක් තියෙනවා. මේ කෙමිය වෙන පාටක් මල වෙන පාටක්. කොයිකද ඕනේ කියන්නකෝ ඕගොල්ලොම. හරි එහෙනම් යාළුවනේ මෙන්න මේ වගේ කුඩා පැල ඕනේ නම් මේ බලන්න මේකේ හතරක් තියෙනවා. හොඳද? මේ වගේ කුඩා පැල රුපියල් 250න් දෙන්නම්. ඔය වර්ග ටික තමයි මා ළඟ තියෙන්නේ. ඔය වර්ග වලින් වෙන වෙනම තියෙනවා. ඔයා හොයාගන්න පුළුවන් යාළුවනේ. අංක දාලා තියෙන්නේ මම. ඒ නිසා වෙන් කරලා දෙන්නම්. මෙන්න මේ වගේ කුඩා පැල රුපියල් 250ටත් ලොකු මවුසාක ලොකු මේ මල් එක්කන් නම් කීපයයි තියෙන ඒවා 1000න් තමයි යාළුවනේ දෙන්නේ. කීපයයි තියෙන්නේ මල් නැතුව තමයි ගොඩක් ඒවා තියෙන්නේ. ඒ හින්දා ලස්සනම ලස්සන වර්ග ඕන නම් කතා කරලා ඉල්ල ගන්න පුළුවන් 07 2 89 73 408 WhatsApp නම්බරෙත් ඔන්න මතක් කළා එහෙනම්..